You are watching Fin News Update brought to you by Sri Lanka Foundation International USA. Fin TV USA is set to join hands with Cflix Australia to launch a new TV series production initiative in conjunction with Fin TV USA's first anniversary. The collaboration will connect Sri Lanka, Australia and the United States while creating new opportunities for emerging Sri Lankan talent to enter the television industry and showcase their acting abilities to an international audience. The proposed collaboration was revealed in Colombo during activities connected with the launch of the Sinhala romantic drama Kalpena, produced by Asitha Rohan and Pradeep Jayaweera. Today is the very big day for us because the Kalpana movie released from 13th of August. We have completed our first movie, and so we're going to go out to our second movie. So we already produced that one, and we have completed that one as well with Jayantha Chandrasiri. It's called Sam and Co, and soon, I think it might be this year or early next year. Next year, yeah. We are planning to release the movie in Sri Lanka and around the world as well. And people in US can see Kalpana very soon. Thank you very much, and I'm encouraging all of you guys to come and have a look and support us, because we are new to this industry. Two of us, this is our hobby, but we are helping the Sri Lankan cinema, and we are helping all young artists and also the directors that who are willing to produce, like direct movies and produce movies, and all the actors and actresses. The Kalpana movie most probably come to USA very soon. The Fin TV is our media partner. Our vision and our plans are to collaborate with Fin TV USA, the Sri Lankan media, and also with Cflix, our production company. So we are planning to collaborate all three and produce new teledramas, new movies, everything new. This is going to be a fantastic journey for all of us. So USA, join us, Australia, you're always with us, and Sri Lanka, come join with us. Under the new initiative, Fin TV USA and Cflix are expected to work together on teleseries productions involving creative and production links across the three countries. Kalpana film එක ගැන තව තවත් තොරතුරු ඔයගොල්ලන්ට පුළුවන්, විශේෂයෙන්ම ඇමරිකාවල ඉන්න ඔයගොල්ලන්ට පුළුවන් දැනගන්න ෆින් TV හරහා. ඉතින් ෆින් TV බලන්න, ෆින් TV follow කරන්න, ෆින් TV හරහා තොරතුරු හැම එකක්ම ඔයගොල්ලන්ගේ ගෙදරටම එනවා. The collaboration is intended to create a broader international platform for Sri Lankan actors and other creative professionals while connecting members of the Sri Lankan entertainment industry and communities in Sri Lanka, Australia and the United States. සිනමා නිර්මාණයක් විදියට සාරංග අයියාගේ එන පළවෙනිම නිර්මාණයට අපිව දායක කරගත්තා. ඉතින් ඒකට අපි බොහොම සතුටින් එකතු වුණා. මම ඇතුළු, අපේ රොෂෙල් නංගි ඇතුළු අපේ ළඟින්ම වැඩ කරන කීප දෙනෙක් අපේ ටෙලි නාට්‍යවල ඉදිරියේදී ඇමරිකාව, ඕස්ට්‍රේලියාව ඇතුළු රටවල් ගණනාවකදී නරඹන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ පිළිබඳව ඔබට දැනගන්න ලැබෙයි අපේ ෆින් TV ආයතනය ඔස්සේ. එහෙනම් ඉතින් හැම දෙනාටම ආරාධනා කරනවා පුළුවන් තරම් අපේ චිත්‍රපටය බලලා ඔබට දැනෙන හැඟෙන දේ අපිට දැනෙන්න සලස්වන්න. බොහොම ස්තුතියි. A key feature of the project will be the opportunity it creates for new and emerging Sri Lankan actors to appear in the planned teleseries. Applications are expected to be invited from aspiring performers, giving fresh talent an opportunity to enter professional productions and gain wider exposure. කල්පනා ඉතින් ඔන්න අද ඉඳන් තිරගත වෙනවා ශ්‍රී ලංකාවේ. හැබැයි ඔන්න විශේෂ දෙයක් තියෙනවා. මොකද ඇමරිකාවටත් එනවා ෆින් TV. ඇමරිකාව විතරක් නෙමෙයි, ලෝකෙ පුරා ඉන්න අපේ ශ්‍රී ලාංකිකයාට ඔන්න කල්පනා බලන්න පුළුවන් අදින් පස්සේ රිලීස් වෙනවා. දැන්ටමත් සමහර රටවල් වල රිලීස් වෙලා තියෙන. ඉතින් ඔන්න ෆින් TV එකත් එක්ක අපිත් අද එකතු වුණා. ඉතින් කල්පනා අපි හැමෝම මහන්සි වෙලා කරපු ලස්සන වැඩක්. Cflix operates as a digital streaming platform focused on Sri Lankan cinema and entertainment, offering Sinhala and Tamil films, television programs, documentaries, comedy content, classic productions and original programming through internet-connected devices. Fin TV USA is collaborating with Cflix in Australia. That is to create a TV series. Wow. We are connecting, we are collaborating three countries here. So that's America, Australia and Sri Lanka. Right. I'm very excited for this project. This is for the first time a three-country vision, a collaboration is happening for a thing, a project like this. Kalpana movie එකේ ප්‍රීමියර් එක තමයි අද දවස. ඉතින් ෆින් TV හරහා ඇමරිකාවේ ජීවත් වෙන ඒ වගේම ලෝකේ පුරා ජීවත් වෙන ඔයාලටත් ඔන්න අවස්ථාවක් තියෙනවා මේ ගැන විස්තර දැනගන්න. ඒ වගේම ශ්‍රී ලාංකීය දේවල් හැමතිස්සෙම ලෝකෙට අරන් යන්න මූලික වෙච්ච නාලිකාවක් තමයි ෆින් TV කියලා කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා එකතු වෙන්න ෆින් TV එක්ක. ජාත්‍යන්තර වශයෙන් නිෂ්පාදනයේ සන්නාමගත වුණු සීෆ්ලික්ස් ඒ වගේම ඔස්මෝ ක්‍රියේෂන් එක්ක රසිත අයියා, ප්‍රදීප් අයියා ලංකාවේ සිනමාවට අර්ථ ප්‍රදීප්තයෙන් එකතු වෙන අවස්ථාව තමයි කල්පනා කියන්නේ. ඉතින් හරි සුන්දර අවස්ථාවක් ඔබට හම්බ වෙනවා ෆින් TV හරහා. ඉතින් ඔබට පුළුවන් අලුත්ම චිත්‍රපටය විදිහට කල්පනා ගැන තොරතුරු දැනගන්න. ඒකට හේතුව ඔන්න සාරංග මෙන්ඩිස්ගේ අලුත්ම චිත්‍රපටය කල්පනා රිලීස් වුණා. මතක් කරන්න ඕන සේෆ්ලික්ස් ආයතනය මේ සිනමා නිර්මාණයත් එක්ක මං හිතනවා ක්ෂේත්‍රයට පිවිසෙනවා. ඉතින් මේ වගේ වැඩකට මං හිතනවා නිෂ්පාදනය මේ වගේ කාලයක නිෂ්පාදනයෙන් දායක වීමම මං හිතනවා සිනමා කර්මාන්තයේ උන්නතියට බොහොම වැදගත් කාරණාවක් කියලා. දේශීය වශයෙන් ලංකාවේ විතරක් නෙවෙයි විදේශීය වශයෙනුත් මේ චිත්‍රපටි රස විඳින්න පුළුවන්. ඉතින් ඇමරිකාව වගේ රටකට ෆින් TV හරහා මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මම සුබ පතනවා සියලු දෙනාටම. ෆින් TV කියන නාලිකාවෙන්, මේ නාලිකාව තියෙන්නේ ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් වල. මේ නාලිකාවෙන් ඔබට මේ චිත්‍රපටි හැම දෙයක්ම නරඹන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් ඇත්ත වශයෙන්ම අපිට ජාත්‍යන්තරයත් එක්ක යන්න පුළුවන් ලොකු මාර්ග කීපයක් මේ තුළින් අපිට උදා වෙලා තියෙනවා. ඒක ලොකු සතුටක්. අපි ඉදිරියේදීත් හම්බෙමු මේ නාලිකා තුළින්, මේ ආයතනය තුළින් අපේම නිෂ්පාදන ඔබ වෙත ගෙන්න. ෆින් TV, ඒ කියන්නේ ෆින් TV USA වල තියෙන ෆින් TV තියෙන්නේ. අපි එනවා US වලටත් අපි එනවා, අපේ කණ්ඩායම එනවා, රවින් කනිෂ්ක, නෙත්මි රොෂෙල් එක්ක අපි කල්පනා අරගෙන එනවා. ඉතින් ආදරණීය ඔබට වැඩි කල් නොගොස් USA නම් බලන්න පුළුවන් කල්පනා. සීෆ්ලික්ස් ආයතනය මේ දීලා තියෙන දායකත්වය, ඒගොල්ලන්ගේ විෂන් එක ගොඩක් හොඳ දෙයක්. මොකද මේ ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එක ලස්සන වෙනවයි කියලා කියන්නේ, ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකට බජට් එනවයි කියලා කියන්නේ, මේ මාකට් එක ලොකු වෙනවා, මාකට් එක ලොකු වෙනවයි කියලා කියන්නේ බිස්නස් ඔපචියුනිටීස් වැඩි වෙනවා, බිස්නස් ඔපචියුනිටීස් වැඩි වෙනවයි කියලා කියන්නේ තව තව අයට මේකට එන්න පුළුවන් වෙනවා. ෆින් TV USA අපි අද කතා කරන්න යන්නේ වෙනින් කවුරුත් ගැන නෙවෙයි, ඒ සීෆ්ලික්ස් ගැන. අද සීෆ්ලික්ස් ආයතනයට බොහොම විශේෂ දවසක්. සීෆ්ලික්ස් පවුලේ කෙනෙක් විදිහට මටත් අද නිහතමානී ආඩම්බරයක් තියෙනවා. අපේ සීෆ්ලික්ස් ආයතනයේ මේ දැවැන්තයෝ දෙන්නත් එක්ක කතා කරන්න ලැබිච්ච එකට විශේෂයෙන්ම අසිත රොහන් අයියටත් ඒ වගේම අපේ ප්‍රදීප් ජයවීර අයියටත් මම හදවතින්ම සුබ පතනවා. අද දවසේ මේ කල්පනා චිත්‍රපටයත් එක්ක සිනමා ක්ෂේත්‍රයට, අපේ සිනමා ක්ෂේත්‍රයේ ඉන්න නවක නිර්මාණකරුවන්ට මේ දෙන අතහිත දෙන එක, අපේ සිනමා කර්මාන්තය වෙනුවෙන් මේ දක්වන දායකත්වය වෙනුවෙන් මං හදවතින්ම සුබ පතනවා අයියේ. ඒ වගේම ස්තුතියි කියලත් පටන් ගැනීමේදීම කියන්න ඕනේ. ඒත් එක්කම තවත් අලුත් ආරංචියක් අපට අහන්න ලැබෙනවා. ඒ තමයි ඇමරිකාවත් ශ්‍රී ලංකාවත් ඕස්ට්‍රේලියාවත් එකට යා කරමින් බොහොම සුවිශේෂී දෙයක් ළඟදිම සිද්ධ වෙනවා කියලා ෆින් TV USA ආයතනය සහ සීෆ්ලික්ස් ආයතනය එකට එකතු වෙලා. මේ ගැන පුංචි දෙයක් මට කියන්න කැමතිද දැම්මම? මෙහෙමයි, ඒක දැම්ම කියන්න එච්චර හොඳ නෑ. අපි මෙහෙම කියමු. ඒ කියන්නේ සීෆ්ලික්ස් ඕස්ට්‍රේලියාවයි ෆින් TV එකයි ඒකෙදි ඇත්තටම කොලැබොරේෂන් කළා ලංකාවයි. ඔය තුන අපි ප්ලෑන් කරනවා එක වැඩක් කරන්න. ඒක ටිකක් දැවැන්ත වැඩක් වේවි. හැබැයි ඒක අපි ආරම්භ කරලා ඉවරයි. දැන් මේ දවස්වල කරගෙන යන්නේ ඒකේ, ඒ කියන්නේ මූලික වැඩ සාකච්ඡා ටික කරලත් ඉවරයි, අවසానයි. අපි ඉතින් ටිකක් ලං වෙලා කියන්න. හොඳයි. ඔන්න අසිත රොහන් අයියගෙන් අපට ලැබුණා හොඳ කමෙන්ට් එකක්. මං හිතන්නේ ඇමරිකාවෙත් ඔස්ට්‍රේලියාවෙත් ලංකාවෙත් ජීවත් වෙන ශ්‍රී ලාංකිකයන්ට විතරක් නෙමෙයි මුළු ලෝකෙම ජීවත් වෙන ශ්‍රී ලාංකිකයන්ට මේක හොඳ ආරංචියක් වෙයි. මේ නිෂ්පාදනය කොයි වගේ එකක් වෙයිද? පුංචි ඉඟියක් දෙන්න. නංගි මං හිතන්නේ මේ නිෂ්පාදනය අපි ඇමරිකාවේ ඉන්න අයටයි ඔස්ට්‍රේලියාවේ ඉන්න අයටයි ලංකාවේ ඉන්න අයටයි රංගපෑමටත් අධ්‍යක්ෂණයටත් හැම දෙයකටම අපිත් එක්ක එකතු වෙලා කරන්න පුළුවන් නිෂ්පාදනයක් වෙයි කියලා මං බලාපොරොත්තු වෙනවා. වැඩිදුර විස්තර කිව්වොත් ඒ හුඟක් අය දැනගන්න ඕනේ. ඒ වුණාට අපි සමග හැමතිස්සෙම අපි කියන්නේ එකතු වෙන්න සීෆ්ලික්ස් එකත් එක්කයි ෆින් TV එකත් එක්කයි අපේ වෙබ් අඩවියට ගිහිල්ලා ඕගොල්ලන්ගේ නම් ගම් දාන්න ඕගොල්ලන්ට අපි හැමතිස්සෙම අවස්ථාවක් දෙනවා. අපේ මේ ඇමරිකාවෙයි ඔස්ට්‍රේලියාවෙයි ශ්‍රී ලංකාවෙයි ඉන්න නළු නිළියන්ටයි ඉදිරියට එන්න ඉන්න අයටයි. අනිවාර්යයෙන් මේක ලොකු අවස්ථාවක් ශ්‍රී ලාංකික අපේ සිනමා ක්ෂේත්‍රයේ ඉන්න සියලුම නිර්මාණකරුවන්ට රංගන ශිල්පිනියක් විදිහටත් කලා ක්ෂේත්‍රයට සම්බන්ධ කෙනෙක් විදිහටත් මමත් හදවතින්ම සතුටු වෙනවා සහ ස්තුතිවන්ත වෙනවා. ඉතින් හැම දෙනෙකුටම ආරාධනා කරනවා සීෆ්ලික්ස් ආයතනය සමග අත්වැල් බැඳ ගන්න. ඔබේ සිනමා සිහින සැබෑ කරගන්න අවශ්‍ය නම් සීෆ්ලික්ස් ආයතනයේ ඉන්නවා ඔබත් එක්ක. ඒත් එක්කම ෆින් TV USA ආයතනයෙන් අපි හරිම සතුටින් ඔබට කියනවා ළඟදීම ඔන්න ඔබට සුවිශේෂී නිර්මාණයක් සීෆ්ලික්ස් හා ෆින් TV USA එකට එක්ක දකින්න ලැබේවි. Stay with us for more Fin News updates brought to you by Sri Lanka Foundation International USA. I'm Ashala Weerasinghe from Fin TV USA.